සියලු දෙනාටම සුබ උදෑසනක්. මම රඹුක්කන ගඟේ කුඹුර දෙකේ කණු ස්ථානයේ පදිංචි වෙලා ඉන්නේ. මම දැනට විදුහල්පතිවරියක් විදිහට සේවය කරනවා. මීට වසර දෙකකට පමණ පෙර 2023 වර්ෂයේ තමයි මම විසිතුරු මත්ස්‍ය කර්මාන්තය ආරම්භ කරේ. මගේ ආයතනය දෙව්මින ඇක්වේරියම්. මේ වෙන විට ගප්පි යෙලෝ ටක්සිඩෝ ගප්පි වර්ගය මා ළඟ ඉන්නවා. ඊට අමතරව කැට්ෆිෂ් මම පැටව් විදිහට ගෙනල්ලා ලොකු කරලා අලෙවි කරනවා. මේ වෙන විට බ්ලැක් කැට්ෆිෂ් ජෝඩු 1000ක් පමණ මා ළඟ ඉන්නවා. යෙලෝ ටක්සිඩෝ ගප්පි වර්ගයේ මව් සතුන් විදිහට මම ගෙනල්ලා මේ වෙන විට පැටව් බෝ කරලා අලෙවි කිරීම සිදු කරනවා. 2023 වර්ෂයේ රම්බඩගල්ල අභිජනන පුහුණු මධ්‍යස්ථානයේ නේවාසික පුහුණුව ලබාගෙන ඒ අත්දැකීමුත් එක්ක මේ ව්‍යාපාරය ඉදිරියට කරගෙන යනවා. රාජකාරී ජීවිතයත් එක්ක කාර්යබහුල වුණත් ඉතාමත්ම ආසාවෙන් විනෝදාංශයක් විදිහටත් ආයෝජනය කිරීමක් විදිහටත් මම මේ ව්‍යාපාරය ඉදිරියට කරගෙන යන්න බලාපොරොත්තු වෙනවා. මගේ මෙම මත්ස්‍ය කර්මාන්තයේ ලියාපදිංචි කටයුතු සාර්ථක කර ගැනීම සඳහා තඹුක්කන ප්‍රාදේශීය ලේකම් කාර්යාලයේ ජලජීවි නිලධාරීතුමා සහ එම නිලධාරීන් මට සහයෝගය ලබා දුන්නා 2023 වර්ෂයේදී. ඒ වගේම කෑගල්ල ජලජීවි කාර්යාලයේ අධ්‍යක්ෂ චන්දන මහත්මයා එම නිලධාරීන් මේ සඳහා මට දායකත්වය ලබා දුන්නා. ඒ වගේම මෙම කාර්යය මෙම ව්‍යාපාරය ඉදිරියට කරගෙන යන්න මගේ ආදරණීය ස්වාමි පුරුෂයාත් දරුවනුත් මට උපරිම සහයෝගය ලබා දෙන බවට මේ අවස්ථාවේ මං කියන්න කැමතියි. ඉතින් ඔබට යෙලෝ ටක්සිඩෝ ගප්පි වර්ගය හෝ බ්ලැක් කැට්ෆිෂ් තොග මිලට හෝ සිරලට ගන්න අවශ්‍ය නම් මගේ දුරකථන අංකයට අමතන්න පුළුවන්. මගේ දුරකථන අංකය 071 290 1182. පදිංචි වෙන්නේ දෙකේ කණුව ගඟේ කුඹුර බුක්කන යන ස්ථානයේ තමයි මගේ පදිංචිය.